හෙළ ඔසු අරන නීරෝගී භව උතුම්ම ලාභයයි. සෙම් රෝග ආයුර්වේදීය වෛද්‍ය ක්‍රමයට අනුව ඕනෑම රෝගී තත්ත්වයක් සඳහා ප්‍රතිකාර කිරීමේදී රෝග නිදානය හඳුනා ගැනීම ඉතා වැදගත්. එසේ හඳුනාගත් රෝග නිදානයට ප්‍රතිකාර කිරීමේදී අදාළ රෝගී තත්ත්වයම පමණක් නොව ඒ හා සම්බන්ධ සෙසු රෝගී තත්ත්වයන්ද නිරායාසයෙන්ම සමනය වී යනු ලැබේ. සෙම් රෝග පිළිබඳව විමසා බලන විට පීනස් රෝග මූලිකත්වයක් ගනු ලබයි. උදැස්සන අවදි වූ විට සොටුදියර ගැලීම, කිවිසුම් යාම, නාසයෙන් ඇතිවන දුගඳ, හිසෙහි බර ගතිය ආදිය රෝග ලක්ෂණ ලෙස හඳුන්වා දිය හැකිය. බලපාන හේතු සෙම් පදාර්ථ ජීර්ණ පද්ධතියේ නිපදවනු ලබන අතර සෙම නිසා ඇතිවන කරදරකාරී තත්ත්ව බොහෝ දුරට දැක්ගත හැක්කේ නළල, මුහුණ ආදී ප්‍රදේශ ආශ්‍රිතවයි. එම වේදනාකාරී බව නිසා බොහෝ දෙනාට අවශ්‍ය වන්නේ එය ඇතිවන සෙම කොටස් ශරීරයෙන් ඉවත් කර දැමීමටයි. නමුත් මූලික වශයෙන් මෙහිදී සෙම ඇතිවීම සඳහා බලපාන ප්‍රධාන හේතුව හඳුනාගත යුතුය. උෂ්ණාධික ශරීරය හා සෙම් රෝග අතර ඇති සම්බන්ධය. ශරීරය බෙහෙවින් උෂ්ණාධිකය. මෙම උෂ්ණාධික බව සාමාන්‍ය දේහ සෛලවලට දරා ගැනීමට හැකි වුවත් මොළයේ ආශ්‍රිත සියුම් ස්නායු සෛලවලට දරා ගැනීමට නොහැකිය. එබැවින් ශරීරය විසින් ඊට උපක්‍රමයක් ලෙස ස්වයං ශීතකරණ වැඩපිළිවෙලක් අනුගමනය කරනු ලැබේ. මෙම ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් ලෙස මොළයේ විසින් නිකුත් කරන සංඥා අනුව ක්‍රියාත්මක වන ආහාර ජීර්ණ පද්ධතිය සෙම නිෂ්පාදනය කර මොළයේ දෙසට ගමන් කරවයි. ඊට හේතු වන්නේ ශරීරයේ අධික උෂ්ණ ගුණය වළක්වා ගැනීම හා ස්නායු සෛල වියලීම වළක්වා ගැනීමයි. කෙසේ වෙතත් මේ ආකාරයට පැමිණෙන සෙම් පදාර්ථ නළල ආශ්‍රිත ප්‍රදේශයේ කෝටරක එනම් හිස් කපල, නාසය හා ඇස් ආශ්‍රිත කුහරය තුල එක් රැස් වේ. පසුව එම සෙම් කොටස් නාසය හරහා බාහිර පරිසරයට නිරාවරණය වීම හේතුවෙන් ශුද්‍රජීවීන්ගේ ආක්‍රමණයට භාජනය වේ. එම ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය නිසා සෙම පැසවීමට ලක් වී සෙම් ප්‍රතිශ්‍යා තත්ත්වය ඇති කරනු ලැබේ. එවිට නාසයෙන් සොටුදියර ගැලීම ආදී සෙම් ප්‍රතිශ්‍යාව ආශ්‍රිත රෝග ලක්ෂණ ඇති කරනු ලැබේ. කාලයත් සමග මේ තත්ත්වය පවතින විට ශුද්‍රජීවී ක්‍රියාකාරීත්වය නිසා දුර්ගන්ධයක් ඇති කරනු ලැබයි. ශරීර උෂ්ණාධික වීමට බලපාන හේතු. ඇතැම් පුද්ගලයන්ගේ ශරීර ස්වභාවයෙන්ම එනම් උපතින්ම උෂ්ණාධික බවින් යුතුවන අතර තවත් සමහර පිරිසකට උෂ්ණාධික ශරීරයක් හිමිවන්නේ ඔවුන් ලබා ගන්නා වැරදි ආහාර නිසාය. එවැනි ආහාර සඳහා උදාහරණ ලෙස ඉස්සෝ, දැල්ලෝ, කකුළුවෝ, බලමාළු වෙන උෂ්ණාධික ආහාර මෙන්ම අන්නාසි, තක්කාලි වැනි අම්ල අධික ආහාර පිළිබඳවද පැහැදිලි කළ හැකිය. සෙම පීනස එක් දිනක් තුළ නැති කරගෙන ස්වභාවික පානය සකසා ගන්නේ නාසයෙන්. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් අපිට ලයික් කරන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දාලා තියන්න. ඔයාලගේ යාළුවෝ අතරත් අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ අලුත්ම වීඩියෝ බලන්න. ඉතින් ඊළඟ දවසෙත් අපි ඔයාලට අලුත් වැදගත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.